Hello, I'm LSM Tech Creation YouTube channel එකට මගේ යාළුවෝ හැමෝටම ආදරෙන් පිළිගන්නවා. අද මම වීඩියෝ එකක් කරන්න යන්නේ YouTube channel එකට කොහොමද AdSense account එකක් add කරන්න කියලා. ඉතින් මම කලින් වීඩියෝ එක කරා කොහොමද YouTube channel එක හදන්නේ කියලා. ඉතින් ඔයා තාම YouTube channel එක හදන හැටි දන්නේ නැත්නම් පල්ලෙහා description එකේ link එක දාන්න. ඔයාලට පුළුවන් ඒ වීඩියෝ එක බලලා ඊට පස්සේ YouTube channel එකට කොහොමද AdSense account එකක් add කරන්න කියලා මේ වීඩියෝ එක බලන්න. ඉතින් ඇත්තටම AdSense කියන්නේ මොකක්ද? අපේ YouTube channel එකේ subscribers ලා අඩුම 1000 ඒ වගේම watch time 4000 සම්පූර්ණ කරලා පස්සේ අපේ AdSense account එක active වෙලා අපිට පුළුවන් අපේ YouTube channel එකේ videos අතර ads අපිට YouTube ආයතනයෙන් ලබා දෙනවා. ඒ ads වලට අපිට YouTube ආයතනයෙන් ගාණක් හම්බ වෙනවා. ඉතින් ඒක තමයි මේ AdSense account එකෙන් වෙන්නේ. ඉතින් මේ අපි දැන් AdSense account එක හැදුවේ ඒක active වෙන්න නම් subscribers ලා අඩුම 1000ක් ඒ වගේම watch time 4000 සම්පූර්ණ වෙලා තියෙන්නත් ඕනේ. ඉතින් subscribers 1000 ඒ වගේම watch time 4000 සම්පූර්ණ වුණාට පස්සේ ඔයාලට පුළුවන් ඒ වගේ YouTube channel එකේ සල්ලි හම්බ කරන්න. ඉතින් ඔයා සල්ලි බලන්න මේ YouTube එක කරනවා නම් ඔයාලට ඉක්මනට මේ වැඩේ පාවිච්චි කරන්න. මොකද මුල් videos වලට ඔයාලට views එන්නේ නැහැ. ඒ වගේම subscribers ලාත් නැති නිසා. එහෙනම් අද වීඩියෝ එකෙන් අපි බලමු කොහොමද ඔයා YouTube channel එකට AdSense account එකක් add කරන්නේ කියලා. මගේ channel එක තාම subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු බාල බටන් එක පොඩ්ඩක් හැම subscribe කරන්න. ඉස්සෙල්ලම ඔයාලා ඔයාලගේ YouTube channel එක open කරගන්න. ඊට පස්සේ ඔයාලා YouTube Studio Beta කියන option එක click කරන්න. ඊට පස්සේ මෙහෙම window එකක් බලා ගන්න පුළුවන්. මම මුකුත් upload කරලා නැති නිසා මුකුත් මේකේ පෙන්වන්නේ නැහැ. ඊට පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් මෙතන other features තියෙනවා. ඒකේ තියෙනවා monetization කියලා option එක. පස්වෙනිට ඒ ක්ලික් කරන්න. මෙතන බලා ගන්න පුළුවන් this feature is currently not available in your country. ඉතින් අපේ ශ්‍රී ලංකාව කියන YouTube channel එක හදද්දී අපේ country එක ඇහුවා. එතන අපි ශ්‍රී ලංකාව දාපු නිසා අපේ රටට monetization පෙන්වන්නේ නැහැ. ඒ නිසා මෙතන අපිට monetization enable කරන්න බෑ. ඒ නිසා අපි ආයි settings ගිහිල්ලා මෙතන channel කියන option එකෙන් country එක මාරු කරන්න USA වගේ රටකට USA හෝ United Kingdom United States කියන කැමති දෙකෙන් එකක් ඔයාලා දාන්න. ඊට පස්සේ මතක ඇතුව save කරන්න. හරි දැන් save වෙලා ඉවරයි. දැන් ආයි other options ගිහිල්ලා monetization කියන එක click කරන්න. දැන් අපිට බලා ගන්න පුළුවන් මෙතන monetization apply කරන form එක පොඩි window එකක්. ඉතින් මේකේ පළවෙනි option එක read and agree to the YouTube partner program term. ඉතින් මේක start කියන එක click කරන්න. දැන් පොඩි agreement එකක් ඔය දෙන්නේ. ඉතින් අපි කවදා agreement කියවන්නේ අපිට දෙන. ඉතින් මේක I have read and agreed to term above කියන එක. ඒ වගේම දෙවෙනිට තියෙන options එක ඒ වගේ තුන්වෙනි option එක ඔක්කොම right තුන දාලා I accept කියන එක click කරන්න. හරි දැන් ඉතින් ඊට පස්සේ apply for monetization කියන form එකේ මේ දෙවෙනි option එක අපිට තියෙනවා start කරන්න. ඒක start කරන්න. so මේ පොඩි window එකක් තියෙනවා. ඒකේ පල්ලෙහා තියෙන next කියලා button එකක් ඒක click කරන්න. ඉතින් අපේ channel එක තෝරන්න ඕනේ. ඉතින් මට තියෙන එක channel එක නිසා මම මේක click කරනවා. ඔයාලා ඔයාගේ channel එක click කරලා ඒ option එකට යන්න. හරි. ඊට පස්සේ අපිට මෙහෙම පොඩි options ටිකක් බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන මේ your website කියන එක මුකුත් වෙනස් කරන්න එපා. එයාලා අපිට ඔටෝම දෙන URL එක ඒක තමයි මේ තියෙන්නේ. ඉතින් මේ දෙවෙනි option එකේ no don't send me customized help and performance suggestions කියන එක click කරන්න. ඉතින් මේ AdSense account එකේ අපි අපේ ඇත්ත විස්තර දෙන්න ඕන. බොරු විස්තර දුන්නොත් අපිට අපේ ads වලින් හම්බ වෙන සල්ලි කවදාවත් අපේ ගෙදරට ගෙන්න ගන්න හම්බ වෙන්නේ. ඉතින් මෙතන අපි අපේ ඇත්ත details දෙන්න ඕන. ඉතින් මේ agreement එකත් කියවුවා කියලා එතන tick එක දාලා create account කියන option එක click කරන්න.
මේ මෙහෙම පොඩි window එකක් එන එක get started කියන එක ක්ලික් කරන්න. හරි මෙතන අපිට බලා ගන්න පුළුවන් පොඩි විස්තරයක් පුරවන් තියෙනවා. ඉතින් මේක individual කියන option එකම දාන්න. ඒකෙම අපේ ගෙදර මේ අපේ channel එකේ නම තියෙනවා. අපේ ගෙදර address line එක දාන්න ඕන. address දෙකක් තියෙනවා. වගේම city එක, postal code එක, mobile number එක වගේ options ටික පුරවලා submit කරන්න. මම දැන් ඒ ටික පුරවනවා. ඔයාලා පුරවලා submit කියන බටන් එක ක්ලික් කරන්න. හරි. අපි දැන් මේ ඔක්කොම අපේ විස්තර submit කරාට පස්සේ අපේ දෙවෙනි step එකත් complete. අපිට බලා ගන්න පුළුවන් ඒකට right එක වෙලා තියෙනවා. දැන් අපිට තියෙන අපේ තුන්වෙනි step එක. ඒකත් start කරන්න. ඉතින් මෙතන මොකුත් වෙනස් කරන්න දෙයක් නැහැ. මේකට ටික් එක දාලා save කියන එක ක්ලික් කරන්න. හරි. ඊට පස්සේ අපේ steps තුනක්ම complete. ඉතින් අපේ හතරවෙනි step එකට move කරන්න විදියක් නැහැ. මොකද watch time 4000ක් අවුරුද්දක් ඇතුළත ගන්න ඕන. අවුරුද්දක් ඇතුළත ගත්තේ නැත්නම් මේක ආයේ මෙතන බිඳුවක් විදිහට තමයි අපිට පෙන්වන්නේ. ඉතින් අවුරුද්දක් ආරම්භයේදී මෙතන බිඳුවක් කියලා පෙන්වනවා. ඉතින් අපි අවුරුද්දක් ඇතුළත කොහොම හරි 4000 සම්පූර්ණ කරන්න ඕන. ඒ වගේම subscribersලා 1000ක් අපි සම්පූර්ණ කරලා තියෙනවා නේ. ඉතින් ඒ වගේම watch time පැය 4000ක් subscribersලා 1000 සම්පූර්ණ වුණාට පස්සේ අපිට පුළුවන් අපේ AdSense account එක approve කරගන්න. ඉතින් එතකන් නම් අපිට මේ AdSense වලින් සල්ලි හම්බ කරන්න බෑ.